ආයුබෝවන් අදත් පෙන්නන්නද ලස්සනම ලස්සන මල් ගහක්. අපේ කෙල්ලෝ හරි ආසයිනේ මල් බලන්න. එහෙනම් නෙදර්ලන්ඩ් කරිශ්මා කියන මෙන්න මේ ලස්සන ගහ. පේනවද ලස්සන? මාත් ඒ වගේනේ. හරි. මේ බලන්නකෝ ලස්සන. මේකේ තියෙන්නේ පින්ක් රෝස පාටක් වගේ පෙනුනට ඇත්තටම පර්පල් කලර් එකක් තමයි මේකේ තියෙන්නේ. හරි ලස්සනයි. මල් ගොඩාක් ලොකු වෙනවා. හරි. මේ ගහ දැනට සාමාන්‍යයෙන් ලොකු මුදලකට අලෙවි කරන්න පුළුවන් ගහක්. ඒ වගේම ගහත් හරි ලස්සනයි. මල් වගේම ගහත් හරි ලස්සනයි. ඔන්න මං හරව හරව පෙන්නන්නම්කෝ. මේකේ මල් ගොඩක් තිබ්බා. ගහට බර වැඩි නිසා මං මේ මල් කපලා දැම්මා. තව මල් තුනක් කපලා දැම්මා මම. හරි, හරිම ලස්සනයි. මේක නම් දැන් පරණ වෙලා පාට පිච්චිලා ගිහිල්ලා. ඒ වුණාට හරි ලස්සනයි. මල් ලෝකේ මගේ ලෝකෙම තමයි.